මහේස YouTube channel එකෙන් අද ඔයාලට මම ගේන්නේ විද්‍යාව ඉගෙන ගන්න දරුවන්ට විද්‍යාව ප්‍රැක්ටිකල් කරන දරුවන්ට වගේම පොදුවේ හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක්. මොකද්ද මේ වැදගත් වෙන දේ? විද්‍යාව ප්‍රැක්ටිකල් කරන දරුවන්ට වගේම විද්‍යාව දරුවන්ට නම් ගොඩක් වැදගත් වෙන මෙන්න මේ තඹපතුර ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඒතර පොදුවේ ඔක්කොටම මේ තඹපතුර වැදගත්. විද්‍යා පරීක්ෂණ වලට නම් තඹවල වැදගත්කම ඉතින් කියන්න දෙයක් නැහැනේ. අනික් අයට කොහොමද මේ තඹපතුර වැදගත් වෙන්නේ? බලන්නකො මේ ෆොටෝස් ටික දිහා. මෙන්න මේ සෙලු නිර්මාණ කරලා තියෙන්නේ මෙන්න මේ වගේ තඹ පතුරු වලින්. ඒක නිසා මේ තඹ පතුරු වල වැදගත්කම කියන්න දෙයක් නැහැනේ. එතකොට මේ මූර්තිවල මේ නිර්මාණවල මිල ඉතාමත් අධිකයි. සමහරට මෙතන ඇති මේ වගේ නිර්මාණ කළා පිටරට යවන අය. ඒ අයට මේ වගේ නොමිලේ වගේ ලැබෙන මෙන්න මේ වගේ තඹ පතුරක වටිනාකම කොච්චරද කියලා කියන්න බෑ. දැන් දන්නවනේ තඹ වල වටිනාකම. ඉතින් මේ වගේ පිටරට යවන නිර්මාණ වලට ඉතාමත් වැදගත් වෙනවා. අපිට ඉතාමත් වැදගත් වෙන මෙන්න මේ තඹ පතුරක් අපිට ඉවතලන ද්‍රව්‍යයකින් ලබා ගන්න කොහොමද කියන එක තමයි අපි මේ වීඩියෝ එකෙන් අද සලකා බලන්නේ. ඒතකොට මේ තඹ පතුර ගන්න ඔයගොල්ලෝ ලොකු වියදමක් දරන්න ඕනේ නැහැ. මේ තඹ පතුර හොයාගන්න එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ. එදිනදා ජීවිතේ අපි පාවිච්චි කරන උපාංගවල මේ තඹ පතුර අඩංගු වෙනවා. එකපාරට මම කියන්නේ නැහැ මේ තඹපතුර කොහෙද තියෙන්නේ කියලා. ඕගොල්ලන්ට පුළුවන් මේ තඹපතුර කොහෙද තියෙන්නේ මොන උපකරණය තුලින්ද ගන්න පුළුවන් කියලා කමෙන්ට් කරන්න. මම ඕගොල්ලන්ට දවස් 4ක් ලබා දෙනවා මේ තඹපතුර කොහෙන්ද ගන්න පුළුවන් කියලා කමෙන්ට් කරන්න. හිතන්න එක එක කටියට එක එක උත්තර තියෙයි. උපකරණ කීපයකම තඹපතුරු අඩංගු වෙනවා. ඒ වුණාට මේ වගේ දිග තඹපතුරක් බලන්න මේ වගේ දිග තඹපතුරක් ගන්න පුළුවන්. මේ වගේ දිග තඹපතුරක් ගන්න පුළුවන් උපකරණයක් තියෙනවා. එතකොට කාට හරි කියන්න පුළුවන් මේක තඹපතුරක් වෙන්න බෑ. අපිට ඒකත් පරීක්ෂණය කරලා බලන්න පුළුවන්. අපි කොහොමද තඹමද කියලා අඳුරගන්නේ? තඹමද කියලා අඳුරගන්න ඉතින් අපිට තියෙන එකම කෙනා තමයි චුම්බකේ. මේ තියෙන්නේ ප්‍රබල චුම්බකයක්. පේනවනේ කොච්චර ප්‍රබලද කියලා. අපි මේ චුම්බක ගැනත් පස්සේ කතා කරමු. එතකොට මේ චුම්බකය අල්ලලා බලමු ආකර්ෂණය වෙන්නේ නැහැ. ඒ කියන්නේ තඹ චුම්බක ද්‍රව්‍යයන් නෙමෙයි. තඹ වලට ආකර්ෂණයක් ඇති වෙන්නේ නැහැ චුම්බක වලට. ඒ කියන්නේ අපි මේ තඹපතුර හරි කොප තඹ අඩංගු කරලා නිර්මාණය කරපු තඹපතුරක් කියලා අපට ඔප්පු වෙනවා. එහෙනම් මෙන්න මේ වටින තඹපතුර ගන්න කොහොමද කියන එක තමයි අද අපි සාකච්ඡා කරන්නේ. මම කිව්වනේ ඔයගලන්ට එතකොට ඔයගොල්ලෝ හිතලා කියන්න මේ තඹපතුර කොහෙද තියෙන්නේ මොන උපකරණය තුල තියෙන්නේ. මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඒකට උත්තර ලබා දෙනවා. එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ වීඩියෝ එකත් එක්කම පල්ලෙහායින් කමෙන්ට් කරන්න මේ තඹපතුර ගන්න කොහොමද මොන උපකරණයක් ඇතුළේද තියෙන්නේ. ඊට අමතරව ඕගොල්ලන්ගේ නිර්මාණශීලී හැකියාව අනුව මේ තඹපතුර භාවිතා කරන්න පුළුවන් මොන වගේ අවස්ථාවලටද. මම පෙන්නපු අවස්ථා ටික හැරුණම ඔබට තව මේ වගේ තඹපතුර භාවිතා කරන්න පුළුවන් අයිඩියාස් ගොඩාක් ඇති. ඉතින් ඒ ඔක්කොම කමෙන්ට් කරන්න. හරි උත්තරේ ලබා දෙන අයට වටිනා තෑග්ගුල් ලෑස්ති කරලා තියෙන්නේ.
කොහොමත් හැමදාම මහේස විද්‍යාවත් එක්ක ඔයගලන්ට අලුත් දේවල් තමයි ලබා දෙන්නේ. දින කීපයකින් පස්සේ ඔයගොල්ලෝ දාපු කමෙන්ට් ටික බලලා නිවැරදි උත්තර ටිකත් හොයාගෙන මං එන්නම් හරියටම ඕගොල්ලෝ ළඟට. එතකොට මීළඟට දාන වීඩියෝ එක ගැන ඕගොල්ලන්ට දැනගන්න නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ලයික් කරන්න, subscribe කරන්න, ඊළඟට තියෙන bell icon එක click කරලා තියන්න. එතකොට වීඩියෝ එක රිලීස් වුණ ගමන්ම ඕගොල්ලන්ට වීඩියෝ එක ඕගොල්ලන් ගාවටම පැමිණෙනවා. හරි. එහෙනම් අද දවසේ මේ වීඩියෝ එකෙන් සමුගන්න යන්නේ මතකනේ කරන්න ඕන දේ. මේ තඹ පතුර ගත්තේ කොහෙන්ද මොන උපකරණය තුලින්ද කියලා කමෙන්ට් කරන්න තියෙන. ඊට අමතරව මේන් ගන්න පුළුවන් ප්‍රයෝජන මොනවද කියලා කමෙන්ට් කරන්න. එහෙනම් අද දවසේ වීඩියෝ එකෙන් සමුගන්නවා. බයි.